සියලු දෙනාම අයිබෝන් කියලා පිළිගන්න TecMeniya YouTube channel එකේ LJ වීඩියෝ එකකට අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ Apple ID unlock කරන විදිහ. unlock account කියන එක touch කරන්න. මෙතන ඔයාගේ phone number එක type කරලා next කියන එක touch කරන්න. මෙතන done දෙන්න. මෙතන next කියන එක දීපුවාම සමහර විට හරියයි. ඒත් හරි ගියේ නැත්නම් ආයෙත් මෙතන unlock account කියන එක දෙන්න. මෙතන ආපහු කලින් වගේම phone number එක දීලා next දෙන්න. මෙතන cannot get to your iPhone කියන එක දෙන්න. මේකෙදි වෙන්නේ ඔයාලා කලින් දීපු නම්බර් එකට කෝඩ් එකක් එවන එක. මෙතන send code කියන එක දෙන්න. දැන් ඔයාගේ ෆෝන් එකට කෝඩ් එකක් එවිල්ලා ඇති. ඒ කෝඩ් එක මෙතන එන්ටර් කරන්න ඕනේ. මෙතන ඔයාගේ Apple ID එකේ password එක දෙන්න. ඊට පස්සේ next unlock account කියන එක දෙන්න. මෙතන done දෙන්න. දැන් ඔයාව iCloud වලට sign in වෙනවා. දැන් ඔයාගේ Apple ID එකට log වෙලා ඇති. වීඩියෝ එක හොඳ නම් like කරන්න, subscribe කරන්න.